විටක කලම්බයි සුලි කුණාටු හමනසේ හිතෙන දේවල් හිතේ මැවුන දිව්‍ය භවනසේ හිතුව දේවල් ඉටු වෙන්න හිත පතනසේ වෙනස් නොවේ නම් දෙයක් වෙනස් වීම මගේ මනසේ හැසිරෙන මිසිදොටු විපරපේ නිදහසේ රසේ දැනේ කතා කළොත් නිදහසේ හිතසේ කුණු තියන් ඉන්නේ පන්නොමියලසේ අපන් කියන දේ හරිනම් කවුරු කිව්වා සත්‍ය දිනන දේ මුලාව දලු ලිව්වා ධර්මෙ වැටහෙන්නේ පෙරෝ පමණින් සිවුරා කර්මෙ වැරදෙන්නේ දරු පමණින් කිරුල්ලට හිඳ දන්නම දෙන්නේ කොයිතරම් රින්න තිබුණා මේ ධර්ම දාන්නේ පාරමිතාවන් පිරුමක් නැති වුණත් චරිතය වගේ සිදුහත් කන්න කැස් බැවක් දකී අසතුලින් සිදුරක්